අද දෙවැනි දවස අපේ ආනි බබාගේ බර්ත්ඩේ ෂොපින් එක. ඉතින් පළවෙනි දවසේ බර්ත්ඩේ එකට ඇඳුම් ලැබුණේ නැහැ. දැන් මේ දෙවැනි දවසේ යන ගමන් ඉන්නේ. Hi everyone, welcome back to my YouTube channel Makka Movements with Fuzzy. ඔයාල හැමෝම හොඳින් ඉන්නවා ඇති කියලා මම හිතනවා. ඉතින් අද ඔයාලට ගොඩක් interesting vlog එකක් තමයි ගෙනල්ලා තියෙන්නේ. අපේ යානි බබාගේ birthday shopping එකේ දෙවෙනි දවසේ vlog එක තමයි ඔයාල හැමෝටම ගෙනාවේ. දෙවෙනි දවසයි ඒ වගේම තුන්වෙනි දවසයි දෙකම ඉතින් මම මේ video එකට add කරලා තියෙනවා. ඉතින් පොඩි clips ටිකක් තමයි තියෙන්නේ තුන්වෙනි දවසේ shopping එක. ඉතින් ගොඩක් busy වුණා ඒක නිසා videos උත් යන්න මට ගන්න mood තිබ්බේ නැහැ. මෙහෙ ඉතින් ෂොපින් කරන්න හවසවරු යනවනම් මාරම මාර තිබහක් දාන්නේ ගාන අවුවට. ඉතින් ඒ තරම් අවුව ඉතින් ගොඩක් අමාරුවෙන් තමයි මේ දවස් ටික ෂොපින් කරේ. ඉතින් හරි තිබහයි. දැන් යන්න කලින්ම මොන හරි ජූස් එකක් බොමු කියලා ආවා මේ ෂොප් එකට. මොන හරි කමු කියලා ඉතින් ආයේ මෙතෙන්ට ආවා ෂොපින් එක නතර කරලා. හවස් වරුවේ තමයි අපි ෂොපින් එක ස්ටාර්ට් කරේ. ඉතින් ජූස් එක බීලා ටිකකින් පොඩි බඩගින්නකුත් ආවා. එතනම තව ෂොප් එකක් තිබ්බා. ඉතින් ඒකෙත් මොනව හරි කාලම යමු කියලා අපි ආවා මේ ෂොප් එකට. යානි බබාගේ කෑම ඕඩර් කරන්න ගියා බර්ත්ඩේ දවසට. ඉතින් ඒ වැඩේත් ඉවරයි. දැන් අපි යන ගමන් ඉන්නේ එයාට ඇඳුම් බලන්න. තාම ගත්තේ නැහැ ඇඳුමක්. බලමු අද හරි ලැබෙයිද කියලා යානි බබට ලස්සන ඇඳුමක්. දැන් මේ යන ගමන් ඉන්නේ දෙවැනි දවසේ. ගොඩාක් පරක්කු වුණා. අපි ෂොපින් කරන්න විතරක් නෙවෙයි ගියේ, යානි බබාගේ බර්ත්ඩේ දවසට රෙස්ටුරන්ට් එකක කෑම ඕඩර් කරගන්නත් තමයි ගියේ. ඉතින් ඒකේ කෑම ඕඩර් කරන වැඩේ ඉවර කළා තමයි මේ අපි යන ගමන් ඉන්නේ ෂොපින් වැඩේට. ඉතින් මාරව මාර මහන්සි. ඉතින් මේ දවස් ටිකේම අපි ඉතින් අද ගියේ ස්මාර්ට් එකට. ඔයාල පළවෙනි දවසේ බ්ලොග් එක බලලා ඇති. එදාම අපි ගොඩක් ෂොප්ස් කවර් කරා. එකකවත් අපිට සෙට්ුන්නේ නැහැ යානි බබාට. ඉතින් මම මේකේ හරි තියෙන්න ඕනේ කියලා හිත හිතා ගියේ. මම හිතුවේවත් නෑ මේ තරම් අමාරු වෙයි කියලා ඩ්‍රෙස් එකක් හොයාගන්න යානි බබාට. ඉතින් අපි හිතන විදිහට අපිට සෙට් වෙන්නේ නැහැ. ඩ්‍රෙසස් නම් තියෙනවා ලස්සන ලස්සන ඒවා. ඒ වුණතරින් අපිට එක ආසාවක් තියෙනවා මේ විදිහට අඳන්න ඕනේ කියලා. ඉතින් ඒ වගේ ඩ්‍රෙස් එකක් අපිට සෙට් වුණේ නැහැ. ගොඩාක් ෂොප්ස් වලට ගිහිල්ලා ගිහිල්ලා අන්තිමේට අපි ෆෙඩ් අප් වුණා. මොන හරි තියෙන එකක් අඳමු කියලා අන්තිමේට ඩිසිෂන් එක ගත්තා. ඊට පස්සේ තමයි හරි ලාස්ට් එකට මේ පැත්තෙත් ගිහිල්ලා බලලා එමු කියලා තමයි අන්තිමේට එක ෂොප් එකකට ගියේ. ඉතින් ඒකේ අපි හිතපු විදිහටත් වඩා ලස්සන ඩ්‍රෙස් එකක් තමයි අපිට සෙට් වුණේ අල්හම්දුලිල්ලා කියලා. ඉතින් ඔයාලට මම ඒක යන්න පෙන්නන්නම්කෝ. ඉතින් මේ ස්මාර්ට් එකේ ඉතින් අපි ගියේ ස්මාර්ට් එකෙත්. ඉතින් ලස්සනට තියෙන ගොඩාක්ම තියෙන ගැහැණු ළමයිට තමයි. ඉතින් බලනකොට ගොඩාක් ආස හිතුණා. ලස්සන ලස්සන ඇඳුම් වර්ග තිබ්බා. දැන් අපේ යානි බබාව ටෝය් සයිඩ් එකට එකගෙන ගියා නම් එන්නෙම නැහැ. මොනව හරි එකක් ඉල්ලගෙන අඬනවා. ඔන්න දැනුත් සෙල්ලම් කරාගෙන ඉන්නවා එතන ගිහිල්ලත්. චුට්ටක් වෙලා ඉතින් මේ පැටියාගේ කෝලන් ටික එතන බලාගෙන හිටියා. මම ඉතින් කියනවා වගේමයි මොනවදෝ ගන්න යන්නේ මොනවදෝ ගන්න. ඉතින් මේ වගේ තමයි අපිට මේ දවස් ටිකේම වුණේ. හැම ෂොප් එකකම අපි ගියපු දේ ගන්න නැතුව අපි ගන්න හිතාගෙන ගියපු නැති ඒවා තමයි අරගන්නේ. ඉතින් ස්මාර්ට් එකෙත් යානි බබාට ඩ්‍රෙසර් සෙට් දුන්නේ නැහැ. ඉතින් වෙන වෙන දේවල් අරගෙන අපේ ෂොපින් එක ඉවර කරලා ඊළඟ ෂොප් එකට යන්න කියලා හදන්නේ. ඉතින් හැම ෂොප් එකටම යනකොටම මම හිතාගෙන යන්නේ අනේ මේකේ හරි තියෙන්න ඕනේ කියලා තමයි. ඒ හෝප්ස් එකේ තමයි ඉතින් ඊළඟ ෂොප් එකටත් මම මේ යන්න කියලා හදන්නේ. බින්දා අවුත් එකට ආවා. ඔයාලට මම වෙන බ්ලොග් එකක් ගේන්නම් බින්දා අවුත් එකේ ෆුල් වීඩියෝ එක. දැන් අපි ආවා මොන හරි අරන් බොමු කියලා හරි තිබහයි. මාර තිබහක් තිබ්බේ. ඉතින් මේ හරිය ෂොප්සුත් තිබ්බේ නැහැ. මොන හරි ආරම් බොන්න හරි වතුර බොන්න හරි තිබ්බේ නැහැ ෂොප් එක. ඉතින් ඉක්මනින් බින්දව තමයි ළඟ තිබ්බේ. බින්දව සුපර් මාකට් එකට ගිහිල්ලා ජූස් එකක් අරන් බීවයි. ඊළඟට අපි ගියපු ෂොප් එක තමයි මේ ෂොප් එක.
යානි උබවට හොයලා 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 අන්තිමේටම අපි එයාගේ ඩ්‍රෙස් එක ගත්තේ මේ ෂොප් එකෙන් තමයි. අල්හම්දුලිල්ලා අපි හිතුවටත් වඩා ගොඩක් ලස්සන ඇඳුමක් තමයි අපිට සෙට් උනේ. ඉතින් ඔයාලට බර්ත්ඩේ vlog එකේ බලා ගන්න පුළුවන් ඒ මොනවද කියලා ඩ්‍රෙස් එක. ගත්තු things ටිකට pay කරලා දැන් අපි මේ යන්න කියලා හදන්නේ decoration things ටිකක් ගන්න. ඉතින් මෙතනම shop එකක් තියෙනවා ඒකට. ඉතින් ඒකෙම ගිහිල්ලා එකපාරින්ම ගමු කියලා අපි දැන් මේ යන්න කියලා හදන්නේ. ලංකාවේ පවුල හැමෝම මිස් කරනවා. ලංකාවේ හිටියනම් හැමෝම එකතු වෙලා තමයි ඉතින් decoration වැඩ ටික ඔක්කොම කරන්නේ. ඒක නිසා ඉතින් එච්චරම අපිට තේරෙන්නේ නැහැ. මෙහෙ ඉතින් හැම දෙයක්ම අපි තමයි බලලා කරන්න ඕනේ. ඉතින් දැන් decoration බඩු ගන්න ගමන් ඉන්නේ. ඒ වගේම කියන්න ඕනේ මේක අලුත් එක්ස්පීරියන්ස් එකක්. ඉතින් හැමදේම අපි තමයි බලලා කරන්න ඕනේ. ඉතින් මං කලින් කිව්වා වගේ ලංකාවේ හිටියානම් හැමෝම එකතු වෙලා කරන නිසා එච්චරම තේරෙන්නේ නැහැ. මේක ඇත්තටම අලුත් එක්ස්පීරියන්ස් එකක්. ඩෙකරේෂන් වැඩ, ඒ වගේම කෑම වැඩ, හැම දෙයක්ම අපිම තමයි බලන්න ඕනේ. ඒ වගේම ගොඩාක් ටෙන්ෂන් එකට තිබ්බ යානි බබාගේ බර්ත්ඩේ එක ඉවර වෙනකන් හැමදේම හොඳින් වෙන්න ඕනේ කියලා චුට්ටක් බයක්කම තිබ්බේ. අල්හම්දුලිල්ලා කියලා ඉතින් හැමදේම හොඳින් සිද්ධ වුණා. ඉතින් ඔයාලටත් ඉදිරි vlog වල බලා ගන්න පුළුවන්. දැන් මේ ඔයාලා බලාගෙන ඉන්නේ තුන්වැනි දවසේ shopping එක. ඉතින් ඒක නම් පොඩි shopping ටිකක්. ඉතින් last moment shopping. ඉතින් කොච්චර අපි things shopping කරත් last moment එකේ අමතක වුණ things ටිකක් ගන්න තියෙනවා. ඉතින් ඒ ටික තමයි දැන් මේ තුන්වැනි දවසේ අපි යන්නේ. ඉතින් ගෙදර ළඟ තියෙන shops ටිකට තමයි එදා අපි ගියේ. මේ විදිහට තමයි මේ දවස් ටිකේම අපිට ගත වුනේ. ඉතින් යානි බබාගේ shopping එක මේ විදිහට තමයි ඉවර වුනේ. ඉතින් ඔයාලා හැමෝම ගොඩක් ආසාවෙන් බලලා ඇති කියලා මම හිතෙනවා. අනිවාර්යයෙන්ම ඔයාලගේ support එක අපේ channel එකට දිගටම දෙන්නත් අමතක කරන්නම එපා. ඔයාලගේ ශක්තිය නිසාමයි මේ තරම් දුරක් මම මගේ YouTube channel එක කරගෙන යන්නේ. ඉතින් ඔයාලේ support කරන්න කරන්න මට තව තවත් vlogs දාන්න ඕනේ කියලා ආසාවක් ඇති වෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම ඔයාලගේ support එක අපේ channel එකට දිගටම දෙන්න. ඔයාලා මේ vlog එකට කැමති නම් අනිවාර්යයෙන්ම like කරන්න. ඔයාලගේ යාළුවන්ට ඒ වගේම පවුලේ අයට බලන්න share කරන්න. ඔයාලගේ වටිනා අදහස් පහතින් කමෙන්ට් කරන්නත් අමතක කරන්නම එපා. ඒ වගේම මතකින් අපේ channel එක subscribe කරලා ඔයාලගේ support එක අපේ channel එකට දිගටම දෙන්නත් අමතක කරන්න එපා. නැවතත් ලස්සන vlog එකකින් ඔයාල හැමෝම හමුවට එනකන් ඔයාල හැමෝටම සුබ දවසක්.